ඔබ පැමිණ සිටින්නේ දකුණු ආසියාවේ විශාලතම අගාවුඩ් පැළ තමාන වෙතයි. අපි මේ ඉදි කෙරෙන්නේ බීජ ලබාගෙන බීජයක් වැවිල්ලක වැවීමට සුදුසු වන පරිදි වර්ධනය කර නිකුත් කිරීම. ඒ සඳහා අපිට මාස 8ක පමණ කාලයක් ගත වෙනවා. මෙහිදී අපි මුලින්ම ලබා ගන්නා සීඩ් නැත්නම් බීජ වැලි තවානක සිටවලා තවාන තුල මාස එකහමාරක් පමණ වර්ධනය කරලා අපි කලින් සකසා ගන්නා ලද මිශ්‍රණයක පස් වැලි සහ දහයියා මිශ්‍රණයක සාදාගත් මේ බඳුන් තුල එම පැළ රෝපණය කරගන්නවා. ඊට පස්සේ අපි මාස 3ක් පමණ කාලයක් මෙම පැළ දැඩි කිරීමේ නිවාස තුල වර්ධනය කිරීමකට ලක් කරලා මේ වගේ උස ප්‍රමාණයට වර්ධනය කර ගැනීම සිදු කර ලබනවා. ඒ සඳහා අපි පොහොර ජල සැපයුම ජල සම්පාදන කටයුතු නිසි පරිදි සිදු කරමින් ඊට අමතරව මේ පැළ දැඩි කිරීමේ කටයුත්තක් සඳහා අපි මේ දැල්ගෙවල් වල වහල ඉවත් කරමින් වහල අකුලමින් මේ නියමිත සූර්යාලෝක ප්‍රමාණයකට මේ ගස් භාජනය කිරීමට ලක් කරලා මේ පැළ දැඩි කිරීමක් සිදු කරගෙන ලබනවා. මෙතනින් තෝරා ගන්නා උස අනුව පැළ නැවත බාහිර පරිසරයට නිකුත් කරමින් ඒ බාහිර පරිසරය තුලත් තවත් මාස 3ක් වගේ කාලයක් ඉතා හොඳ දැඩි කිරීමකට ලක් කිරීමෙන් පසුව තමයි මේ ක්ෂේත්‍රයක් වෙත නිකුත් කරනු ලබන්නේ. මේ කාලය තුල පැලේ නිසි වර්ධනයට අවශ්‍ය සියලු මූලද්‍රව්‍ය පොහොර අදාළ වතුර ප්‍රමාණය ඒ සියල්ල අපේ කාර්ය මණ්ඩලය විසින් නිසි ලෙස සපුරනවා. දැන් අපි පැමිණ සිටින්නේ සදාහරිත පැළ තවානට අයත් පැළ පැටවීමේ ස්ථානයට. මේ පැටවීමේ ස්ථානය වෙනකොට අපි මාස 7ක පමණ කාලයක් මේ පැළ දැඩි කරලා ඊට පරිසරයට අනුගත වන ආකාරයෙන් දැඩි කිරීමට ලක් කරලා දැන් වැවිලි තැන ස්ථානය සඳහා නිකුත් කිරීමට නියමිත පැළ අසල තමා මේ සිටින්නේ. එතකොට මේ පැළයක් අපිට අපේ වත්තකදී තනි තනි වශයෙන් තමයි සිටුවීමකට ලක් කරන්නේ. එතකොට මේ පැළ හොඳින් දැඩි වුණු තනිව වර්ධනය විය හැකි මට්ටමක පවතින පැළයක් බවට අපිට නිර්දේශ කරන්න පුළුවන්.